Welcome කියලා පිළිගන්නවා යාළුවනේ. ඉතින් මගේ channel එකට ඉතින් ඉස්සෙල්ලාම thanks කරන්න ඕනේ මං කලින් දාපු ගේම් ප්ලේයින් වීඩියෝ එක ගොඩක් දෙනෙක් බලලා තිබ්බේ, ඒ වගේම ගොඩක් දෙනෙක් ලයික් කරලා තිබ්බ. ඉතින් ඒකට ගොඩක් ස්තුතියි. හරිද? ඉතින් අදත් ගෙනාවේ ඒ වගේ සුපිරිම ගේම් ප්ලේ එකක්. සෝරි, ගේම් එකක්. ගේම් ප්ලේ එක මං පස්සේ ගේන්නම් මේකේ. ඉතින් ඔයාලා ගාව මයින්ක්‍රාෆ්ට් ගහන්න ඔයාලට හිතෙනවා. ඉතින් හිතුණා නම් මොකද මයින්ක්‍රාෆ්ට් ඔයාලට ප්ලේ කරන්න බෑ. මොකද ඔයාලා ෆෝන් එකේ කැපැසිටි එක මදි වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ වෙලාවට මම රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ මිනි බ්ලොක් ක්‍රාෆ්ට් 3D කියන ගේම් එක. ඉතින් මෙන්න මේක සුපිරිම ගේම් එකක්. ඔයාලට Play Store එකේ ගන්න පුළුවන් MB 38ක් 40ක් වගේ දීලා. මේක මයින්ක්‍රාෆ්ට් වගේමයි, පොඩි වෙනසයි නැත්නම් මේකේ මල්ටි ප්ලේ මොඩ් එක නෑ. ඉතින් උඹලට මල්ටි ප්ලේ මොඩ් එක ඕන නම් මේ වීඩියෝ එක බලලා වැඩක් නෑනේ. උඹලා බලපන් වෙනම ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරිද? නෑ ඌව වැඩක් නෑ දැන්. මෙතන ලෝකල් වර්ල්ඩ්ස් වල තියෙනවා මයින්ක්‍රාෆ්ට් වගේම ලෝකල් වර්ල්ඩ්ස් ගොඩක්. ඉතින් එකක් ඔබලා ඔයාලට මොඩිෆයි කිරීමේ හැකියාවක් තියෙන. එතනින් ගියාම නිව් වර්ල්ඩ් එකක් හදා ගන්නත් පුළුවන්. නිව් වර්ල්ඩ් එකක් හදා ගැනීමේ හැකියාවත් ඔයාලට තියෙන. මෙන්න මෙහෙම ආතල් එකේ නම දීලා, සීඩ් කෝඩ් එකක් එහෙම දීලා, සර්වයිවල් ද ක්‍රියේටිව් ද දීලා එහෙම ආතල් එක ජිඟි ජිඟි ප්ලේ කරගන්න තමා තියෙන්නේ. අපි දැන් ගිහින් බලමු ගේම් එක ඇතුලේ මොනවද වෙලා තියෙන්නේ කියලා. ඉතින් බොයිස් ගේම් එක ඇතුලට ගියහම මෙන්න මේ වගේ සීක්‍රට් ප්ලේසස් ගොඩක් තියෙනවා. ඉතින් මේ එක සීක්‍රට් ප්ලේසස් එකක් විතරයි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ගේ ඇතුලට යන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නෑ, මොකෙක්වත් නෑ, අර මයින්ක්‍රාෆ්ට් එකේ වගේ. ඉතින් ඇත්තම කිව්වොත් මේක මයින්ක්‍රාෆ්ට් එකේට නිකන් කනට ගහන්න වගේ ඒ වගේ සීන් එක නිකන් හදපු ගේම් එකක් වෙන්නත් පුළුවන්. මේක ඉතින් ඔයාලට මොකද්ද මේකේ පියානෝ තියෙනවා, ඔයාලට පේනවා ඇති අතන ටීවී එකක් තියෙනවා. මෙතනින් කිචන් එක තියෙනවා, කුස්සිය. ඉතින් සුපිරිම ගේම් එකක් මේකත් ඔයාලා ඩවුන්ලෝඩ් කරලා බලන්න. ඉතින් සුපිරිම ගේම් එකක්. මෙතනින් ගියහම මෙතන මොකද්ද ගිනි මැල තියෙන මෙතන ඉතින් ඔයාලට ගිනි ටික ආතල් එකක් දාන්න පුළුවන්. ඉතින් මෙතනින් ගියාම මේ විදිහට තමයි පුදු සෙට් එක තියෙන්නේ. ඉතින් ඔයාලා මයින්ක්‍රාෆ්ට් ගහන්න ආසාවෙන් හිටියත් ඔයාලගේ ෆෝන් එකේ කැපැසිටි එක මදි වෙලා මයින්ක්‍රාෆ්ට් ගහන්න බැරි වුණා. එහෙනම් ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න මේ ගේම් එක. ඉතින් මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙනම් අපි තවත් සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු යාළුවනේ. ඊගාවට මං මේකේ ගේම් ප්ලේ එකක් ගේන්න බලන්නම්. එහෙනම් අපි තවත් සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. මම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි තවත් සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් කොල්ලෝ ඔයාලට ජය වේවා. ළඟින් නිදන් පැයක් පුරා මත් වී දැන් ත්‍රිදංගනා අංජනා මෙවුල් දමෙන් පවන් සලා.